විශේෂයෙන් අපිට වාර්තා වුණා ඇඹිලිපිටිය ප්‍රදේශයේ තරා වෙළඳ සැලක මේ ඡන්දයක් පවත්වන ආකාරයට යම්කිසි වීඩියෝයක් සකස් කළා. ඒ සමාජ මාධ්‍ය ජාලාවලට යොමු කරලා තිබ්බා. ඔබට මගහැරෙන පෝෂණය වෙනුවෙන් ඉන්ට්‍රසෝල් විශාලතම ව්‍යායාම උපකරණ අලිවිසල Big Busa බම්බලපිටිය. ඒ පැමිණිල්ල සම්බන්ධ විමර්ශන කටයුතු මේ වනිට ආරම්භ කළා. මේ වනිට තිදෙනුපුවෙන් පමණ ප්‍රකාශ අටහන් කළා තිනවා. ඒ වගේම අද දිනේදී ඇඹිලිපිටිය කර මහේත්‍රාත් අධිකරණයට මේ සම්බන්ධ කරුණු වාර්තා කරා. ඒ වගේම තමයි සමාජ මාධ්‍ය ජාලාවල විවිධාකාරයේ පළකිරීම් කරනවා. ඒ පළකිරීම් සම්බන්ධව අපිට පැමිණිල්ලක් ලැබුණු විගසම අපි විමර්ශන කටයුතු ආරම්භ කරනවා. ඒ ආරම්භ කරොත් ඒ ගිනුම් හිමියන් ඊට අදාළව ඒවා පිළිබඳව වුන් වාකියුතු වෙනවා. ඒ සමාජ මාධ්‍ය ජාලා ගිනුම් හිමියන්